සෙකන්ඩ් ලැන්ග්වේජ් එකක් විදිහට මෙච්චර කල් ඉගෙනගත්තු ඉංග්‍රීසි ඔයාට තාමත් අපිරියද? කතා කරන්න ගියාම බය වෙලා වෙවුලනවද? නැත්නම් පැටලෙනවද? ඔයත් ඉංග්‍රීසි නිසා ඉස්සරහට තියපු අඩිය පස්සට ගත්තු කෙනෙක්ද? එන්න අපි බය නැතුව මාස 3න් ඉංග්‍රීසි කතා කරමු. දවසට පැය 2ක් සතියට දවස් 3ක් මේ ලයිව් ක්ලාස් එක පැවැත්වෙනවා. ඇක්ටිවිටිස් ගොඩක් යූස් කරලා බෝරිං නැතුව ආසාවෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයාට මේ කෝස් එකේදී පුළුවන්. ඒ වගේම lesson PDF සහ previous recordings අපි ඔයාට ලබා දෙනවා. මේ ක්ලාස් එකේදී හැමෝටම කතා කරන්න chance එකක් ලැබෙන නිසා එක batch එකක් සඳහා අවස්ථාව තියෙන්නේ සිසුන් 15 දෙනෙක්ට පමණයි. ඉතින් අවුරුදු 16ට වැඩි ඔයා වෙන්වෙන්ව හදපු මේ කෝස් එකට අඩුවෙන් ලියලා වැඩියෙන් කතා කරන්න කැමති නම් අදම join වෙන්න. I'm Malshi Perera from EnglishTeacher.lk.